ඊවේ ඔන්ලයින් channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක්. අද කාලේට අනිවාර්යෙන් අවශ්‍ය වෙන දෙයක්. ඉතින් ඔයාගේ මෙන්න මේ වගේ රවුටර් එකක් තියෙනවා නම් මේ රවුටරේ කරන්ට් එක නැත්තම් ඔයාලට ඔන් කරගන්න විදිහක් නැහැ. ඉතින් කරන්ට් එක නැතුව වුණත් ඔයාලට පැය 4ක් 5ක් කොහොමද මේ රවුටර් එක ඔන් කරගන්නේ කරන්ට් එක නැතුවම කියලා තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. තවත් මේ වගේ වීඩියෝස් 85කට වඩා මගේ channel එකේදී ඔයාලට දැන් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද මේ වගේ රවුටර් එකක් ඔන් කරගන්නේ කියලා. ඉතින් මම විදි දෙක තුනකින්ම මේක පෙන්නනවා කොහොමද ඔන් කරගන්නේ කියලා. ඉතින් හරිම පහසුයි. ගිහින් බලමු වීඩියෝ එකේදී ඔයාලට දැනගන්න ලැබෙයි කොහොමද මේක කරගන්නේ කියලා. මම මේ රවුටරේ ඔන් කරගන්න ක්‍රම දෙකක් පෙන්වන්නම් ඔයාලට. එකකට මෙන්න මේ වගේ OTG ඇඩැප්ටර් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් අනිත් එක තමයි ඔයාලට මේ අනිවාර්යෙන් මෙන්න මේ කේබල් එක අවශ්‍ය වෙනවා මේ රවුටරේ ඔන් කරගන්න. ඉතින් මේ කේබල් එක ගැන සඳහන් කරනවා නම් මේ කේබල් එක 5 volt to 12 volt DC වලට කන්වර්ට් කරන කේබල් එකක්. මේක ඔයාලට AliExpress එකෙන් වගේ නම් ගොඩක් අඩුවට අර මේ කාලේ ට්‍රෙන්ඩ් එකක් විදිහට තියෙන රුපියල් 3ට ගෙන්වන්න අන්න ඒ වගේ රුපියල් 3ට උනත් මේක ගෙන්න ගන්න පුළුවන් AliExpress එක හරහා. නැත්නම් ඔයාලට Daraz එකෙන් ඕඩර් කරන්න පුළුවන්. නැත්නම් ළඟම තියෙන ටවුන් එකට ගිහිල්ලා ඔයාගේ ටවුන් එකේ තියෙන කඩෙන් උනත් මේක ගිලවී ගන්න පුළුවන්. 5 volt to 12 volt DC කන්වර්ටර් එකක්. මේක පොඩි කේබල් එකක්. ඉතින් මම බලමු මේ කේබල් එක අරගෙන එළියට. ඉතින් මෙන්න මේ වගේ කේබල් එකක් තමයි ඔයාලට මෙන්න මේ වගේ කේබල් එකක් තමයි හම්බෙන්නේ. මෙන්න මේ වගේ දිගකින් යුක්තව. ඉතින් මේකයි මෙන්න මේ OTG ඇඩැප්ටර් එකයි මම මේ පාවිච්චි කරනවා මේ වීඩියෝ එකේදී ඔයාලට පෙන්වන්න. ඉතින් ඔයාලට තව ක්‍රම පාවිච්චි ගන්න පුළුවන් මේ කේබල් එක අතේ තියෙනවා නම් ඔයාලට මේක වැඩ කරගන්න. ඉතින් මම ඉස්සෙල්ලාම පෙන්වන්නම් මේ රවුටර් එක ඔයාලට ෆෝන් එකෙන් කොහොමද ඔන් කරගන්නේ කියලා. ඉතින් ෆෝන් එකෙන් ඔන් කරගන්න මම යූස් කරනවා මෙන්න මේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකයි එතකොට මම ඔයාලට මුලදී සඳහන් කරා මෙන්න මේ OTG ඇඩැප්ටර් එකක් මම පාවිච්චි කරනවා කියලා. ඉතින් මේ OTG ඇඩැප්ටර් එකයි. ඉතින් මම මේ ඇඩැප්ටර් එක මෙන්න මේ ෆෝන් එකට ප්ලග් කරගන්නවා. මේ විදිහට ප්ලග් කරගෙන මම මෙන්න මේ කේබල් එක 12 volt කන්වර්ටර් කේබල් එකත් මම මේකට මේ විදිහට ප්ලග් කරගන්නවා. ඉතින් මම මේ විදිහට ප්ලග් කරගෙන තියෙන්නේ. ඉතින් දැන් මම රවුටර් එක අරගෙන මෙන්න මේ විදිහට රවුටර් එක අරගෙන රවුටර් එක මෙන්න මෙතෙන්ට කනෙක්ට් කරනවා අර කේබල් එකට. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේක ප්ලග් කරාට පස්සේ මෙන්න මෙහෙම ඔන් වෙනවා. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට අරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ රවුටර් එකට පවර් එක ලැබෙනවා. ඉතින් ඔයාලට මේ විදිහටත් ඔයාලට පැය දෙක තුනක් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ බැටරිය බහිනකම් රවුටර් එක කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ එක ක්‍රමයක්. ඉතින් ඊළඟ ක්‍රමය තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම දැන් OTG කේබල් එක මේකෙන් ඉවත් කරගන්නවා. ඊළඟ ක්‍රමය තමයි ඔයාලට මේක පවර් බැංක් එකකින් ඔන් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ෆෝන් එකෙන් කනෙක්ට් කරගන්න එකට වඩා ඔයාලට පවර් බැංක් එකක් තියෙනවා නම් පවර් බැංක් එකෙන් මේකට පවර් දීලා ඔන් කරගෙන තියාගන්න එක හොඳයි. මොකද ෆෝන් එක ප්ලග් කරගත්තොත් මේ වගේ කේබල් එකකින් ඔයාලට ෆෝන් එක යූස් කරන්න ගියාම කරදරයි එතෙන්ටම වෙලා ඉන්න ඕනේ. ඉතින් ඊළඟ ඔප්ෂන් එක තමයි ඔයාලට පුළුවන් මේක ලැප්ටොප් එකට ප්ලග් කරලත් ඔන් කරගන්න USB පෝට් එකට. ඉතින් මේ ක්‍රම තුනෙන්ම ඔයාලට දැනට මම ක්‍රම තුනක් කියනවා. ඔයාලට තව ක්‍රම මේ වගේ පාවිච්චි කරන්න පුළුවන් 5 volt out වෙන මොනවා හරි දෙකකින් ඔයාලට ගන්න පුළුවන් නම්. ඉතින් මේ විදිහට මම ඔයාලට පවර් බැංක් එකටත් මේක කනෙක්ට් කරලා පෙන්නන්න. ඉතින් මම පවර් බැංක් එකෙන් තමයි ගොඩක් දුරට යූස් කරන්නේ. මම දැන් පැය 5කට වඩා මේ පවර් බැංක් එකෙන් පාවිච්චි කරලා ටෙස්ට් කරලා තියෙන්නේ. ඉතින් මම දැන් මේක මේ විදිහට කනෙක්ට් කරගන්නවා පවර් බැංක් එකට. පවර් බැංක් එකට කනෙක්ට් කරලා මම මේක පවර් ඔන් කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා රවුටර් එක මෙන්න මෙහෙම ඔන් වෙනවා. ඉතින් මේ විදිහට ඔන් වුණාට පස්සේ රවුටර් එක ඔයාලට බය නැතුව පැය 5කට වඩා පාවිච්චි කරන්න පුළුවන්. මේක 10000 mAh පවර් බැංක් එකක්. ඉතින් ඔයාලට මීට වඩා අඩු එකකින් වුණත් බය නැතුව මම පැය 5යි දැනට චෙක් කරගන්න පුළුවන් උනේ. මොකද ඊට පස්සේ කරන්ට් එක නැවත ආව නිසා මම රවුටර් එක ගැලෙව්වා. ඉතින් පැය 5ක් කියන්නේ හොඳ කාල සීමාවක්. ඉතින් ගොඩක් දුරට ඔයාලට මේක මම හිතන විදිහට පැය 7-8කට වඩා පාවිච්චි ගන්න පුළුවන් බය නැතුව මේ වගේ පවර් බැංක් එක ගහගත්තොත්. ඉතින් බලන්න රවුටර් එක
බූට් වෙලා ඔන් වුණා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් කිසිම බයක් නැතුව මේක පාවිච්චි කරන්න මේ කේබල් එක true. ඉතින් ඔයාලට ෆෝන් එකට අවශ්‍ය නම් සාරාංශයක් විදිහට මම පෙන්නන මෙන්න මේ වගේ OTG කේබල් එකක් අවශ්‍ය වෙනවා ෆෝන් එකට කනෙක්ට් කරගන්න. නැත්නම් මේ කේබල් එක පාවිච්චි කරලා ඔයාලට USB outlet එකකට පාවිච්චි කරලා කරන්ට් එක නැත්නම් අනිවාර්යෙන් power bank එකක් වගේ දෙයක් තමයි use කරන්න වෙන්නේ. ඉතින් මේ විදිහට පාවිච්චි කරලා ඔයාලට මේක on කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි කරන්ට් එක නැතුවත් ඔයාගේ router එක on එකේ තියාගන්න පුළුවන් විදි කිහිපය. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා නේද? තව කෙනෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. තවත් videos 85කට වඩා ඔයාලට මගේ channel එකේදී බලන්න ලැබෙනවා. අනිවාර්යෙන් ඔයාලට ප්‍රයෝජනවත් වෙන දෙයක් අනිවාර්යෙන් ওই videos අතර තියෙනවා. ගිහින් බලන්න channel එකට. ඉතින් ඒවත් බලලා ඔයාලට subscribe කරන්න ඉතුරුත් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අලුත් මලුත් videos මං ඔයාලට දාපුවාම ළඟටම ගෙන්න ගන්න. ඉතින් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.